ඉතින් කියන්නකෝ අපේ සීයාට මම මේ දොස්තර නම මම හම්බෙන්න නෑ නෝනා මට නොමිලි වේ දුන්න තාත්තා වෙනුවෙන් මේ බෙහෙත් හොඳට බෙහෙත් හරි ගියා මට ඇඟට කිසිම අමාරුවක් නෑ බෙහෙත් වල කිසිම ලෙඩක් නෑ මට හොඳ ෆිට් එකක් තියෙනවා මේ දුව නිදිමත ගතිය අරවා මේ අමුකුත් නෑ කිසිම කරදරයක් නෑ ඉක්මන් සුවයක් ලැබුණා මේ බෙහෙත් වල ඒක හඳ මම හරි සන්තෝෂයි ඒකයි මේ නෝනා දෙවනි පාරක් හම්බෙන්න ආවිල ස්තුති කරන්නේ ඔයා ගොඩක් කොහින්දලා දාවේ මම අනුරාධපුරේ නෝනා අනුරාධපුරේ ඉඳලා මේ පැත්තට ආවේ අර පිළිකා මහරවලට පිළිකා මහරවලට යන ගමන් මේ වලට යන තුමු දවුවක් කියලා ගන්න කියලා මට පිළිකාවක් තිබුණා නේ මම ඒකට බේත් දුන්නා නේ නේ ඔව් නෝනා බේත් දුන්න පිළිකාවට මම ඔයා මගේ ළඟට ආවා මේ මුදල් ඉල්ලගෙන වගේ තමයි ආවේ බොහොම අසරණ වෙලා නේ ඔව් ඔව් අසරණ තාත්තා කෙනෙක් ආවෙනවා ගොඩාක් පණ නැතුව නේ ඔව් ඉතින් එතකොට මම ඔයගලට ඔයාට මුදල් උත් දීලා බේත් උත් දීලා මතකද ඔව් ඔව් ඒක මම ඉතින් එතකොට මේ බේත් වලින් ආ පුතා කියන්න කකුනේ ඔව් බේත් වලින් ගුණ දිනා මේ මොනගේ බේත් හොදයි මගේ නත් සද පහක් ගත්තේ නැති නේද දුන්නේ බොරු කියන්නේ නැ නෑ මාත්‍යෝ ඒක නිසා ඔයගලන්ට අදත් මේ අදත් දෙන්නේ පිනටයි ඔව් අදත් මම තවත් මේ පොඩි පොඩි දේවල් තියෙනවනේ කකුල් ඉදුණා රේ මේක ලේවල් මම වාගිය කරුවා මේ දින මගේ මේ කාලෙකට පස්සේ ආවෙනි දැන් මාස කීයකට පස්සේ මාස 6කට කලින් වගේ ආවෙන්නේ නේද ඉතින් ඔව් 6කට කලින් වගේ ඒක තමයි අන්ද බාරතුම් බාර මට අඳුරන්න බැරි තරම් වෙනස් වෙලා මූණ වෙනස් වෙලා ඔයා තරුණ වෙලා මොකද මගේ බේත් ගන්නකොට හොඳ තරුණ වෙනවනේ ඔය නෑ මේක දැන් දෙනකොට බස් වල එරි මේනකොට නෝන යනවා අන්න ඒකයි නේ ඒකද යනවා නේ කියලා දිනවා ඒක ගහන්න යනවා කියලා නේ ආ ඒක නිසා හම්බුනේ නෑ නේ ඒකයි මොනවද කියලා බහින්න හරි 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 මොකද නෑ හම්බෙන්නේ නෑ ආ සන්තෝෂයි අපෝ හම්බෙච්ච එක ඒ වගේම සතුටු අද තරුණත් දෙලා හොඳ මට අඳුරන්න බෑ කවුද ඊළඳාරියෙක් වගේ වෙලා මූණ සන්තෝෂයි මට සන්තෝෂයි නෝනා හම්බෙච්ච එක ඔව් ඒ වගේම මගේ තාත්තා ඉතින් දන්නවද මගේ තාත්තා ලංකාවේ පයිනිය හෝමියෝපති ડોක්ටර් කෙනෙක් අර ඉන්නේ තාත්තා නැති වෙලා ඉන්නේ මම තාත්තා වෙනුවෙන් මට තාත්තා මතක් වෙන ඔබතුමා දැක්කම ඒ වෙනුවෙන් මම නෝමිලේ දානයක් විදියට මම මේ බේස් දෙන්නේ හොඳයි එයා මේ කෙනාට මම හැබැයි නොමිලේ දෙන්නේ නැහැ නොමිලේ කන්නේක නවත්තලා තියෙන්නේ ඔබතුමාට මම ඒක කරනවා මම තාත්තා වෙනුවෙන් සහ අද සන්තෝෂයි මොකද අද සුවපත් වෙලා මෙතෙන්ට ඇවිල්ලා මේ ගුණේකුත් එක්ක කතා කරන එක ගැන ඉතින් මොකද අපේ බෙහෙත් ගැන හිතන්නේ බෙහෙත් නම් කරදක් කියන දේ නෑ නෝනා හම්ෂෝ බෙහෙත් ටික නම් ඉක්මන සුවය වුණා මට නම් හරි මාස තුනෙන් සුවය ඇත්තටම සුවය දැන් මේ පොඩි පොඩි ලෙඩ ටිකක් තියෙනවා අස සමාර මූලන් අමාරු වගේ හරි හරි ඒවට මම අද බෙහෙත් දෙන්නේ ඒක සතුන්නා ඉතින් එන සුවපත් වේවා දේවි ලැබුසරණයි බුදුසරණයි සියලු දෙනාට මා සම්මා සම්බුත් සරණයි දේවි ජයවි සරණයි පිණිස මේ දස්තරණ නාගේ මේ පියාණන් නැති වෙලා වසර ගණනාවක් වෙනවා ඒ නිසා ඔබ හොඳ උපත්යක් වේවා කියන මේ ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාම දෙවියන් ආරක්ෂා කර දේවා මේ දස්තර මාත්‍ය හොඳ දස්තරකින් මේ වේවා කියලා තවත් ප්‍රසිද්ධ වේවා කියලා ප්‍රාර්ථනා කරන දන්ද ප්‍රායන ප්‍රසිද්ධ දස්තර නාමයෙන් මෙයා අපරාධිකයන් වෙලාවට වැඩ වෙලාවට කරනවා වෙලාවට දිනවා සල්ලි බලාගෙන මේ ලිඩර නිදේට නියම ප්‍රතිකාරය දෙන්නේ නෝනගේ මන්න හම්බුනේ මේ වගේ නෝනගේ මගේ ජීවිත කාලෙම දැන් අවුරුදු මට 68ක් වෙනවා මේ වගේ දොස්තර නෝනගේ හම්බිලා නැහැ තාම මෙයා තමයි හම්බුනේ එකම ડોක්ටර් ડોක්ටර් කියලා නම් හම්බුන ඕන තරම් මට මේ වගේ පරතරන් නෝනගේ කෙනෙක් ලැබුණේ නැහැ අදින් සල්ලි දීලා කොයි මිනිහද බෙහෙත් දීලා නෙමෙයිද දෙනාම ප්‍රාර්ථනා කරන